සුබ දවසක් GRLakshan YouTube channel එකේ තවත් වීඩියෝ එකකට මම අද කියන්නේ කොහොමද mod app එකක් ලේසියෙන්ම ඔයගොල්ලෝ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. mod app එකක් කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ තාමත් දන්නේ නැත්නම් මම පල්ලා description එකේ දාලා තියෙන පොඩි විස්තරයක්. මේ site එක තමයි happy mod කියන්නේ. ඒකට පොඩි app එකක් තියෙනවා happy mod app කියලා search කරලා ඔයගොල්ලන්ට Google එකෙන් ලේසියෙන් මේ app එක download කරන්න පුළුවන්. නැත්නම් පල්ලෙන් link එක දාලා තියෙනවා. ඔයාලට කැමති app එක හරි game එක හරි මෙතන search bar එකේ type කරලා ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. හරි ඔයගොල්ලෝ තාමත් GRLakshan YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලේ තියෙන රතු පාට subscribe button එක ඔබලා අපි subscribe කරන්න අමතක කරන්නත් එපා. හරි අද පොඩි වීඩියෝයක් ගෙනාවේ. ගිහිල්ලා නම් තවත් වීඩියෝ ඉක්මනට හම්බෙමු.